මෙන්න මේ 4x2 tile collection එක guys Europe රටවල් වල ට්‍රෙන්ඩින්ග්ම ටයිල් එක. The mist clings heavy to the fjord tonight. Two shadows moving in the pale moonlight. I check my axe, you ඒ වගේම guys මෙන්න මේ 2x4 porcelain tile එක අවුරුදු 5ක් ගියාට පස්සේ තමයි ඔයගොල්ලන්ට ලංකාවේ පර්චේස් කරන්න පුළුවන්. ඉතින් අපේ නිව් සන් සෙරමික් එකේ අවුරුදු 5කට පස්සේ ට්‍රෙන්ඩ් වෙන ටයිල් එක අපෙන් පර්චේස් කරන්න පුළුවන් 2026 ඔයගොල්ලන්ට. ගොඩක් ඩිසයින් ඇන්ඩ් කලෙක්ෂන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ට්‍රෙන්ඩින්ග්ම ටයිල් එක පෝසලින් හයි ග්ලොස් ටයිල් එක. ඒ වගේම මේ ටයිල් එක ස්ක්‍රැච් වෙන්නේ නෑ. ඔයගොල්ලන්ට හොඳ කල් පැවැත්මක් තියෙනවා. ඒ වගේම thickness එක 10+ මිලිමීටර් thickness එකක් තියෙන බෙස්ට්ම ටයිල් එකක්. ඊට පස්සේ බැලුවොත් guys මෙන්න මේ ටයිල් එක ඔයගොල්ලන්ට ඕනෑම තැනකට ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. පැන්ට්‍රි ටොප් එකට උනත් මෙන්න මේ ටයිල් එක ගොඩක්ම සුදුසුයි. ඉතින් guys ඕනෑම ලොකු ක්වොන්ටිටි එකක් අපිට දෙන්න පුළුවන්. ඒ වගේම වයිට් කලර් එකේ රේන්ජ් එකක්ම තියෙනවා. ගෝල්ඩ් සීරීස් එකත් අවైలබල්. ඒ විතරක් නෙවෙයි මෙන්න මේ කලර්ෆුල් ටයිල් එකත් අපි ගාව අවైలබල්. වුඩ් සීරීස් ඕන නම් ඔයාලට වුඩ් සීරීස් එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේම ඩිසයින් යන ටයිල් තියෙනවා. ඉතින් අද මෙන්න බෙස්ට් ටයිල් එකක්, සුදුසුම ටයිල් එකක්, ඉන්ඩෝර් අවුට්ඩෝර් දෙකටම දාන්න පුළුවන් ටයිල් එකක් ඔයගොල්ලන්ටත් පර්චේස් කරන්න පුළුවන්. ඉතින් තෝරගන්න එන්න නිව් සන් සෙරමික් නාවල හරි කිලිනොච්චියේ හරි ගිහිල්ලා ඔයගොල්ලන්ට අවශ්‍ය දේ පර්චේස් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ගෙදරටම අපි ඩෙලිවර් කරලා දෙනවා. පොඩි ගාණක් තමයි ඒකට ඇඩ් වෙන්නේ. මේ නම්බර් එකට කතා කරන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය දේ හැම දෙයක්ම මෙතනින් තෝරගන්න පුළුවන්. විසිට් කරන්න නිව් සන් සෙරමික් නාවල.